කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. අද දියෝකික් අප YouTube නාලිකාව සමග එකතුව භූගෝලීය තොරතුරු පද්ධතිය එහෙම නැත්නම් Geographic Information System පිළිබඳ තීර සහ ප්‍රැක්ටිකල් පාඩම් මාලාවේ 4 වන පාඩම සමගයි ඔබ මේ කුසිරින්නේ. අපි මේ පාඩමත් තේරුම් ගැනීමට පහසු වන ලෙස සාකච්ඡා කරමු. හොඳයි. මොනවද මේ භූගෝලීය තොරතුරු පද්ධතියක අඩංගු සංරචක කියන්නේ? අපි කියනවා components of GIS කියලා. භූගෝලීය තොරතුරු පද්ධතියක මූලික සංරචක පහක් අඩංගු වෙනවා. hardware එනම් පරිගණක දෘඩාංග, software මෘදුකාංග, data දත්ත, users මානව සම්පද, methods කරන ක්‍රමවේදය. හරි. අපි මේවා විස්තරාත්මකව කතා කරමු. අපි බලමු පරිගණක දෘඩාංග කියන්නේ මොනවද කියලා. පරිගණක පද්ධතියක් ක්‍රියාත්මක වීමට අවශ්‍ය භෞතික සංරචක තමයි දෘඩාංග කියන්නේ. මේවා ප්‍රධාන වශයෙන් කාණ්ඩ පහක් යටතේ හඳුන්වා දෙන්න පුළුවන්. උපාදාන උපාංග අපි කියනවා input device කියලා. ප්‍රතිදාන උපාංග output device. පද්ධති ඒකක උපාංග system unit device. ආයතන උපාංග storage device. සංනිවේදන උපාංග communication device ලෙස අපට දක්වන්න පුළුවන්. හරි. අපි මේ දෘඩාංග ටිකක් විස්තරාත්මකව කතා කරමු. මොකද පළමු වරට ඉගෙන ගන්න අයට නොතේරෙයි කියලා හිතන හින්දා තමයි මේ ටික අපි පැහැදිලි කිරීමක් කරන්නේ. උපාදාන උපාංග එහෙම නැත්නම් input device ගැන කතා කිරීමේදී පරිගණකය වෙත දත්ත ලබා දීම සඳහා භාවිතා කරන උපාංග ලෙස හඳුන්වන්න පුළුවන්. උදාහරණ ලෙස keyboard, mouse, web camera, scanner දැක්විය හැකියි. හරි. ඊළඟට අපි බලමු ප්‍රතිදාන උපාංග එහෙම නැත්නම් output device කියන්නේ මොනවද කියලා. පරිගණක පද්ධතියක් මගින් සකස් කරන ලද තොරතුරු පිටතට ලබා දෙන උපාංග කිව්වොත් වඩාත් නිවැරදි. මෙය සිදු කළ හැකි ආකාර තුනක් ලෙස මෘදු පිටපත් soft copy, දෘඩ පිටපත් hard copy, ශබ්ද එනම් sound ලෙස හඳුන්වා දෙන්න පුළුවන්. මෙහිදී මෘදු පිටපත් ලෙස තිරයක් මත නැරඹීම සඳහා පමණක් තොරතුරු ප්‍රතිදානය කිරීම හඳුන්වන්න පුළුවන්. උදාහරණය LED, LCD monitor, projector වගේ උපකරණ ගන්න පුළුවන්. හරි. දෘඩ පිටපත් ලෙස ස්පර්ශ කළ හැකි පරිගණක ප්‍රතිදාන හඳුන්වන්න පුළුවන්. මේ සඳහා printer භාවිතා කරනවා. printer වල වර්ග කිරීම පිළිබඳ විස්තරයක් ඔබට මෙහි බලා ගැනීමට ඉදිරිපත් කර තිබෙනවා. ශබ්ද උපාංග අපි දන්නවා ශබ්දය ලබා දෙන උපාංග තමයි මෙලෙස හඳුන්වන්නේ. උදාහරණ ලෙස ස්පීකර්, හෙඩ්සෙට්, හෑන්ඩ් ෆ්‍රී හඳුන්වන්න පුළුවන්. පද්ධති ඒකක උපාංග එහෙම නැත්නම් අපි කියනවා සිස්ටම් යුනිට් ඩිවයිස් කියලා. මේවා පරිගණකයේ ප්‍රධානතම කොටස් කියලා හඳුන්වන්න පුළුවන්. දත්ත සැකසීම, ගබඩා කිරීම, පාලනය කිරීම සිදු කරනවා. මෙහි ප්‍රධාන කොටස් ලෙස මදර් බෝඩ් එක, ප්‍රොසෙසරය, පවර් සප්ලයි එක, VGA එක, RAM එක ආදී වශයෙන් දක්වන්න පුළුවන්. ආචායන උපාංග එහෙම නැත්නම් ස්ටෝරේජ් ඩිවයිස්. මේවා දත්ත ගබඩා කිරීම සඳහා යොදා ගන්න උපාංග වෙනවා. උදාහරණ ලෙස floppy disk, CD, DVD, pen drive, external hard වගේ දේවල් හඳුන්වන්න පුළුවන්. සංනිවේදන උපාංග අපි කියනවා communication device කියලා. ඔබ දන්නවා පණිවිඩයක් හුවමාරු කර ගැනීම සඳහා භාවිතා කරන මෙවලම් කට්ටල කියලා. උදාහරණයක් විදිහට router, antenna, mobile phone, satellite වගේ දේවල් අපිට පෙන්වා දෙන්න පුළුවන්. හොඳයි. මොනවද මේ මෘදුකාංග? ඔබ දන්නවා පරිගණකයක් ඔන් කරාට පස්සේ වින්ඩෝ ලෝගෝ එකත් එක්ක නිල් පාට තිරයක් දිස් වෙනවා. මෙන්න මේ වගේ.
ඒකට අපි කියන්නේ OS එක කියලා. එහෙම නැත්නම් ඔපරේටින් සිස්ටම් එක කියලා. ඔපරේටින් සිස්ටම් එක විතරක් තිබුණාට මදි අපට අවශ්‍ය සියලුම වැඩ කරගන්න. එතකොට අපි පිටතින් අපට අවශ්‍ය මෘදුකාංග ඇතුළත් කරගනු ලබනවා. උදාහරණයක් විදියට VLC ප්ලේයරය, KMP ප්ලේයරය, Adobe Photoshop දක්වන්න පුළුවන්. හරි, අපි බලමු භූගෝලීය තොරතුරු පද්ධතිය සඳහා වැදගත් වන මෘදුකාංග කීපයක්. ArcGIS, QGIS, GraphGIS වැනි මෘදුකාංග දක්වන්න පුළුවන්. මං හිතනවා මේ සම්බන්ධව අවබෝධයක් ඇති කියලා. හොඳයි. ඊළඟට data එහෙම නැත්නම් දත්ත කියන්නේ මොනවද කියලා බලමු. අපි කලින් පාඩමේදී කතා කරා දත්ත අවස්ථා දෙකක් ගැන. අවකාශීය දත්ත සහ අවකාශීය නොවන දත්ත කියලා. තවත් ආකාරයෙන් සඳහන් කරනවා නම් ස්ථානික දත්ත ස්පෙෂල් data සිතියමේ ස්ථාන වශයෙන් හඳුන්වන්න පුළුවන්. සහ විවිධාංග දත්ත attributes data ස්ථානයකට අදාළ තොරතුරු ලෙස කියන්න පුළුවන්. මේ දත්ත පෙන්වන ආකාර ක්‍රම දෙකක් තියෙනවා. එම ක්‍රම දෙක වෙක්ටර් සහ රාස්ටර් කියලා හඳුන්වනවා. විශේෂයෙන් අවකාශීය දත්ත තමයි මේ ආකාරයට පෙන්වුම් කරන්නේ. අපි ඊළඟ පාඩමෙන් කතා කරමු වෙක්ටර් සහ රාස්ටර් ක්‍රමය විස්තරාත්මකව. අවධානය යොමු කළ යුතු විශේෂ කාරණයක් තමයි ව්‍යාපෘතියකට අනුව අපට අවශ්‍ය දත්ත ප්‍රථමයෙන් එකතු කර ගැනීම සහ වගකොට කර ගැනීම සිදු කරගන්න ඕන. යූසර් එහෙම නැත්නම් මානව සම්පත මෙම එකතු කරන ලද දත්ත ක්‍රමවත්ව සහ ප්‍රයෝජනවත් වන ආකාරයට මෘදුකාංගයට ඇතුළත් කිරීමට විෂය පිළිබඳ දැනුමක් ඇති මානව සම්පතක් සිටීම ඉතා වැදගත් වෙනවා. ඉන් අදහස් කරන්නේ පරිගණක දැනුම පමණක් තිබීම නොව භූගෝලීය තොරතුරු පද්ධතිය යන විෂය පිළිබඳ මනා දැනුමක් සහ නිර්මාණශීලී අදහස් වලින් පරිපූර්ණ මානව සම්පතක් බව වටහා ගත යුතුයි. හොඳයි. මොනවද මේ methods එහෙම නැත්නම් ක්‍රමවේද කියන්නේ? අපි කලින් කතා කරා භූගෝලීය තොරතුරු පද්ධතිය යන විෂය පිළිබඳ මනා දැනුමක් සහ නිර්මාණශීලී අදහස් වලින් පරිපූර්ණ මානව සම්පතක් ගැන. මේ පුද්ගලයා විසින් නිවැරදිව දත්ත හසුරුවාගෙන මුදුන්ගේ ඇතින් බලම් කට්ටල උපයෝගී කර ගනිමින් යම්කිසි ක්‍රමවේදයකට අනුව data collection අපි කියනවා දත්ත එකතු කිරීම කියලා, data storage and management දත්ත ගබඩා කිරීම, දත්ත සැකසීම සහ විශ්ලේෂණය අපි කියනවා data processing and analysis කියලා, දත්ත දර්ශනය කිරීම data visualization and mapping, දත්ත යෙදුම් සහ ප්‍රයෝජන අපි කියනවා GIS application users කියලා. භූගෝලීය තොරතුරු පද්ධතිය මත පදනම්ව විවිධ ක්ෂේත්‍රවලදී භාවිතා කරන්න පුළුවන් මෙම කොටස් ගැන විස්තරාත්මකව ඉදිරියේදී කතා කිරීමට බලාපොරොත්තු වෙනවා. හොඳයි. මම හිතනවා අද පාඩමත් වඩාත් පැහැදිලි වෙන්න ඇති කියලා. ඒ වගේම නැවත මතක් කර දෙනවා ප්‍රැක්ටිකල් වලට යන්න කලින් තවත් මාතෘකා යම් ප්‍රමාණයක් අපිට ඉතිරි වෙ තිබෙනවා කතා කිරීමට. එහෙනම් අද වීඩියෝ එක අවසන් කරනවා. මොනවා හෝ තේරුම් නොගිය තැනක් තියෙනවා නම් පහළ කමෙන්ට් එකකින් විමසන්න. යම් දැනුමක් ගත්තනම් අපිට සහයෝගයක් ලෙස වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එකත් subscribe කරලා bell icon එකත් click කරන්න කියලා ඉල්ලා සිටිමින් අදටම සමුගන්නවා. එහෙනම් හැමෝටම තෙරුවන් සරණයි. සුබ දවසක්. ජය වේවා.